සුබ දවසක් ඔයාලට. ඉතින් ගොඩක් දවසින් ඔයාලට පැකේජ් එකක් ගේන්නත් බැරි වුණා. ඒක හින්දා මං අද ඔයාලට පොඩි පැකේජ් එකක් ගෙනාවා. පැල හතරක පොඩි පැකේජ් එකක්. මුලින් මං ඔයාලට පෙන්නන්නම් මෙයා ස්වීට් ඩ්‍රීම්. මල් දෙකක් එක්ක ලස්සන නිරෝගී පැලයක්. මෙයා කට් කරගන්නත් පුළුවන් හොඳ නිරෝගී පැලයක්. මෙයත් එක්ක වැනිලා තියෙනවා. වැනිලත් මල් දෙකක් එක්ක ලස්සන නිරෝගී පැලයක්. මෙයත් කට් කරගන්න පුළුවන්. ඊළඟට මෙයා බ්ලැක් කාඩිනල්. මෙයත් හොඳ නිරෝගී පැලයක්. මේ බලන්න. එයත් කට් කරගන්න පුළුවන් පැලයක්. එයත් එක්ක මෙයාගේ නම නම් මට මතක නෑ. මෙයත් ලස්සන පැලයක්. මෙතන පැල දෙකක් තියෙනවා. මේ දෙකත් එක්කම තමයි ඔයාලට දෙන්නේ. බුෂ් එකක් වගේ. ඉතින් මේ පැල හතරම හරිම ලස්සනයි. ලස්සනට මල් තියෙනවා. මේ පැල හතර මං ඔයාලට දෙන්නේ 2800ක් වගේ මුදලකට. ඉතින් මම ඔයාලට තව පොඩි පැලයක් දෙන්න හිතුවා. වටිනාකමින් වැඩි ලස්සන වර්ගයක්. මෙයා මටාටා. මේ මටාටා පැලේ නිරෝගී හොඳට මුල් අද්දපු හොඳ පැලයක්. මෙයා ඔයාලට මම රුපියල් 1000ක් වගේ මුදලකට තමයි දෙන්නේ. ඔයාලට මෙයා තනිවම ගන්නත් පුළුවන්. නැත්තම් පැකේජ් එකත් සමග ගන්නත් පුළුවන්. ඔයාලා කැමති විදිහකට ගන්න පුළුවන්. මෙයා රුපියල් 1000ක් වගේ මුදලකට දෙන්නේ. මං ඔයාලට ඒකේ මල පෙන්නන්නම් මටාටවල. මේ තියෙන්නේ මටාටා. ඔයාලට පැහැදිලිව පේන එයත් සාමාන්‍යයෙන් පොඩි පැලයක්. ඒකෙත් මල් දෙකක් තියෙනවා. මටාටා. ඉතින් මේ පැල හතර වෙනම හෝ මටාට පැලෙත් සමග ගන්නත් පුළුවන්. මටාට පැලේ තනිවම ගන්නත් පුළුවන්. ඔයාලා කැමති විදිහකට ඔයාලට ගන්න පුළුවන්. මට WhatsApp message එකක් හෝ කෝල් එකක් දෙන්න. ඔයාලට සුබ දවසක්.